Namaadhu program nuni Namaadhu workshop ki hama ala feshuni sure miyada hamaya emme gina attendance libe program ege sababu wara saaf emme muhimmu isawba ki islam dina mi islam dinu ga namada libifa wa ahamiyatu kanden miharu mifakas khasa ko ilmu weringe masakke purda kunna media ga vis dini malumata wara bodan amukramun dairuga మీ ఆమురైతున నమాద మెదుగ హేలున్ తెరివాలే బొడుకమ నమాదకి వర ముహిమ్ము అళకమెంకం ఏ రుకునుగే బొడుకమ నమాదును కొ నువాణెక నమాద ఎళమ ఫర్వాకుడ కురుమకి నమాద మెదుగ ఫర్వాకుడుకే హెర నురక్కా తెరికం ఎంగే తీవే මිහුම් වර බොඩ හෙළුන් තෙරවමුන් ආද එහෙම්වීම අස්ලු නමාදු වර්ක්ෂොප් එකේ බුණවණීම වරක් ගින මිහුම් ශවගු වෙරිවනි දැන් හැමයිගොත අලගොන්මෙන් මේ ඉෂ්තිහාර වස් කරණි නූනේ මිහුන විශ්න දෙම් බේනුම් වනි ඒවස් වරක් ගින බයි මිහුන නුවිස්නේ පොයින්ට් එයි නමාදු කුරම් එම්මනසියන තිබුණා නමාදු කුරන් එංගේ මේ ආමුකො නමාදු කුරන් එංගේ එම්මන්නවස් එකම නමාදු ගේ බොරි වර මුහිම්මු සුන්නතක වාජිබ්තක රුකුන්තක ඒගේ ඩීටේල් තෆ්සීල් රසූල් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් දස්කොත් දෙවි ගොත වර කින මිහුන නේංගේ නූනි නමාදුග ෆර්වා කුඩ කොල්ලෙවිගේ නූනි මාලුමාතු නෙතුම්ගේ සවබුන් කුක් කුරවේ බවර බොඩති කුවස් කුරවේ දැන් එහෙම එකංකන් හුන්නානේ කම් ෆාහග කුරවේ තීවේ මිහුන් ඔලොම් ෆිලුම ආදේ වකින් ખાસකෝ නමාදු වර්ක්ෂොප් ගේ ඉෆාරු බෑවරින්ගේ ෆරාතුන් මේ වර්ක්ෂොප් වරබඩ ඉෂ්තිහාරුවේ ඒ බෑවරින් ගොස්ස එමිහුන්ගේ ආයිලා මිහුන්නා රහමෙත්තරින් ගාතවුනේ මිහම් බෑවරන් චෙහෙ වර්ක්ෂොප් ගේ තිමන්නස් ෆොරතම් බෑවරිවි හා බොඩොච්ච නෙංගේ කමක හීකොෂෙ නූනේ එකම වර්ක්ෂොප් ගේ බෑවරිම වරප්පවර මාලුමාතු එංගිජ්ජේ වර මුහිම්මු කන්ත එංගිජ්ජේ වර රං ෆසිහෙන් කොල්ලෙවේ කන්ත නුබෑක කුරේ කන්ත විස් ෆාහ කුරේ විච හෙම්වීම මි වර්ක්ෂොප් ගේ බෑවරිවන් චෙහෙ එහෙම ෆාරකවර ෆාර අල්හම්දුලිල්ලාහ් නමාදු වර්ක්ෂොප් හම uriha umur furagi men kuda kudim mes memuni fura waruge kudin suwanum bodeti mihun hama uriha umur furagi men warashaw gore mun ade den ei sirrakis faageki den namadu workshop ga mi gina bæverin shawgu eriwa not namadu workshop hama mi ha boda feturi gen nuata e workshop hingomu ga men emme boda faagure anek kamaki නමාදු වර්ක්ෂොප් එක නමාදු කියවුමා ෆොතකුන් කියවුමා ප්‍රෝග්‍රෑමක නුවත ටීවී ෆිල්මකුන් බෙලුමා වර තෆාතු ඒ කොම මිහකස් නමාතා බෙහෙගතුන් හුරේ සුවාල් උෆෙදි අදි කියවා දෙමුන් දාරු සුවාල් උෆෙදෙන් තා එම්විම වර්ක්ෂොප් ගාලුන් මෙන් මේ ලෙක්චර් ස්ටයිල් එක නොමගෙන් ගොලනි කිනෝනියා වවුදු නසීහතෙන් නුන් දෙනින් කියේ මේ කොම්මෙ ස්ටෙප් එක කොම්මෙ තංකොලේ වකින් කියා දෙනි ඛිලාෆ් හුරිජ්ජේ ඛිලාෆ් සබබක දලීල් තකයිකුගේ එම්විම මේ බෑවර ඉන්න සුවාලු කුරුමුගේ ෆුර්සත ලිබේ හැම කොම්මේ මස්සලේ කියවා දෙමුන් දායරු කියවා දෙමුගේ තෙරෙන් කොම්මේ බේෆලකස් එම්මච්චන් නගාව එබ ලෙක්චර් ආය සුවාලු කුරවේ සීදා මිහෙන්නේ එංගි ෆෝති කිවේ මිහෙම් වාම්වි එකමකු වණි මිහෙන්නුන් හේ මානිකි අවුණු කියා දේ ගොයි එක්ගොයි වෙච්චිය එගොත ඉදි කොලවස් සුවාලු කුරවේ අදි එක්ස්ප්ලেইন කොදේ නුවත ඉතුරු ශරහ කොදේ එහිමිම වර බොඩ මිහා සාෆුවේ හිංගම ජේ ගොයි වේ වර්ක්ෂොප් ක බෑවරි වීම ඒ යස් මර මුහිම්ම සබබ